ඔය දෙවෙනි ඉනිම පටන් ගත්ත, ඒ කියන්නේ පටන් ගත්ත කාලෙට පස්සේ තමයි මං දඩ බූට් එකක් කෑවේ. දෙවන ඉනිම ටෙලි නාට්‍යයේ වසර 9ක් පුරා රංගනයෙන් දායක වූ ප්‍රසාද් වික්‍රමසිංහ ගුරුතුමාණන්ට අපගේ හදපිරි උත්තමාචාර. අර චබී නෙවෙයි, අර තව එකෙක් ඉන්නේ අර කණ්ණාඩි දෙකක් දාගත්ත අර මොකාද උගේ නම? මයික්. මං ඒ වගේද? පිස්සුද? යකෝ මං කොච්චර ලස්සන. කවුරු හරි මේ මාව ගන්න එපා. මං දැක්ක දෙවනි ඉනිම පටන් ගනිද්දි කසාද බැඳලා නැති ජෝඩුවක්. බැඳලා ළමයෙකුත් ඉන්නවා දැන් ඉවර වෙද්දි. තාම අරුව බැඳලා නෑ. අනුහස්. ඒක හරිම හරිම ඛේදනීයයි. ඔය දෙවනි ඉනිමත් එක්ක මට තියෙනවා හෙන සම්බන්ධයක්. ඔයාලා දන්නේ නෑනේ. ඔය දෙවනි ඉනිම පටන් ගත්ත, ඒ කියන්නේ පටන් ගත්ත කාලෙට පස්සේ තමයි මං දඩ බූට් එකක් කෑවා. ඒ බූට් එක කාලා ඒ වේදනාවෙන් තමයි ඔය දෙවනි ඉනිම බලාගෙන බලාගෙන ගියේ. මගේ ඒ කාලේ හිටපු දරුණුම තරහකාරයා තමයි අවන්. ඇයි අර දෙන්නට සෙට් වෙන්න දෙන්නෙම නෑ. මට ටිකක් ඒ වගේ එකක් වුණා. ඒක පස්සේ මේ ඒක බලන එක නැවැත්. ඔව්. වෙන ඉනිමක් මට සෙට් වුණා. ඒකයි මේ හරි මේ කරගෙන යන්. කරගෙන යන්. ඔව්. දෙවනි ඉනිම. කොහොම වුණත් මං මයික් වගේ නෙවෙයි.